සුබ දවසක් පිළිගන්නවා ramitech.lk YouTube channel එකට. ඉතින් අද unbox කරන්න යන්නේ asus TUF M3 gaming mouse එක. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඊළඟට අපි මේ mouse එකට තියෙන app එක download කරගන්න ඕනේ. ඒකට මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙන link එකෙන් ගිහලා මෙන්න මේ zip file එක download කරගන්න. ඊට පස්සේ zip file එක open කරලා ඒ zip file එකේ තියෙන මෙන්න මේ setup එක run කරන්න. දැන් අපි මේ rock armoury කියන app එක run කරලා බලමු. මේ app එක open කරන වෙලාවට අපි අපේ mouse එක connect කරලා තියන්න ඕනේ. නැත්නම් මේගොල්ලන්ට මේ app එකට මේ අපේ mouse එක හොයාගන්න බෑ. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එක ඔයගොල්ලන්ට open වෙනවා. ඒ interface එකෙන් අපිට කැමති විදිහට customize කරගන්න පුළුවන්. දැන් අපිට මේ 9 කියන button එක වෙනස් කරගන්න ඕනේ. මේ 9 කියන එකට ගිහලා ඒක select කරන්න. select කරාම අපිට කැමති option එකක් මෙතන select කරන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට මේ keyboard function කියනකට යන්න. මේ keyboard function කියනකට ගියාම අපිට මේ Windows වල තියෙන shortcut add කරගන්න පුළුවන්. අපිට කැමති shortcut එක add කරාට පස්සේ මේ OK button එක click කරන්න. ඊළඟට අපි යන් performance කියන එකට. ඒ performance කියන එකේ තියෙන්නේ දැන් මේ cursor ගැන speed එක අපිට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟ මේ lightning කියන fold එකේ තියෙන්නේ අපිට කැමති විදිහකට මේකේ RGB colors වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ mouse කියන එකේ තියෙන button කියන එකට ගියාම 8 කියන folder එකට ගියාම දැන් අපිට මෙතන macros කියලා තියෙනවා. දැන් අපිට කැමති macro button එකක් add කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැනටවත් macro button එක add කරලා නැත්නම් මෙන්න මේ macros කියන එකට ගිහිල්ලා මේ add කියන එකට ගිහිල්ලා අලුත් macro එකක් create කරගෙන මෙන්න මේ record button එක click කරලා අපිට කැමති වචනයක් type කරගන්න පුළුවන්. type කරාට පස්සේ මේ stop button එක click කරන්න. ඒ stop button එක click කරාට පස්සේ මෙන්න මේ save කියන එක click කරන්න. ඊළඟට ඒක අපි මෙන්න මේ 9 කියන එකට අපි add කරමු. එහෙම add කරාට පස්සේ මේ save button එක click කරන්න. save කරාට පස්සේ මම දැන් ඒක type වෙන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඊට පස්සේ මම මේ 9 කියන එක click කරනවා. එතකොට මම කලින් type කරපු වචන type වෙනවා. ඉතින් අදට ගිහින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම්
සබස්ක්‍රයිබ් කරන්න.